මෙතන හොඳ ඇක්ට් එකක් දෙන්න නැත්තම් බේරණ එක ලේසි නෑ. ඇයි මට මීටින් කියලා බොරු කිව්වේ? ඇයි මාව හම්බෙන්න එනවා කියලා බොරු කළේ? මොකද ඔයා මට බොරු කරන්නේ? කියන්න. ඔහොම හල බෑ මාෂි. දිනු කියන්න. මගේ වැඩ ටික ඉවර කරලා මං ඔයානු බලන්න එන්නයි ලෑස්ති වුනේ. ඔය බොරු මාෂි බොරු මෙයා කියන්නේ. එන්න හදද්දිම ඔව් කියන්න. මගේ අක්කා. ඔව් අක්කා. අක්කා. ඇයි අක්කට මොකද දසු? අක්කා. ඇයි අක්කට මොකද? අක්කා ගෙදරින් ගිහින් මාෂි. What? එයා ගෙදරින් ගිහින් කොහෙද දන්නේ නැහැ. ෆෝන් වැඩ කරන්නේ. අක්කා මොකක් හරි වමනාවකට යන්න නැත්තේ. එයා එයි. නෑ මාෂි. අක්කා ලියුමක් ලියලා තියලා ගිහිල්ලා තියෙන්නේ. मम कमती नया पेटीट बलापुर पास दुख देना मे प्रश्न मम वाट क्यू विन अनेक मगे ही ते दुख मासी දිනුයි සචි වැරදි නෑ මාෂි මේ දෙන්න මෙහෙම කරන්නේ ඔයාගේම හොඳට අනිත් එක මේ දෙන්නත් එක්ක මට තරහක් නෑ මේ දෙන්න මගෙම නංගිලා දෙන්න එක්ක ඊට බලලා දෙන්න වැඩ කරන්න මාෂි දිනු දැන් හොඳටම ඇති දසුන් දැන් ඔයා යන්න බබා අමත් නෑ මාෂි මම යන ගමන් ආවත් බෝඩි මෙන් දාගෙන යනවා හැබැයි ඉතින් මගේ මේ දුප්පත් බයික් එකේ අපි දෙන්නට විතරයි යන්න පුළුවන් මේ නංගිලා දෙන්නට අපි කියමු බස් එකේ යන්න කියලා හා එහෙනම් ඔයාලා යන්න මං දසුන් එක්ක එන්න යම් सतुटन जीव तेन पुला बलापुर तीन हितन एत हट हित बल सीतारा ओया बलापुर संपूर्ण संपूर्ण किसी में देख मेलो कि ओया लंगटा उदे वाल ओयाम पाइंग कथा हरित किसी में दिया कतार गति नहीं रखी
මගේ ළඟ උරුම වෙච්ච දේ මං ආදරෙන් නැගගත්තා. ඒකයි මං කියන්නේ. මාව දාලා ගිය දේවල් එදා මගේ ළඟ තියාගන්න මට කිසිම සාක්ෂියක් තිබුණේ නැහැ. එතකොට අධේ ශක්තිය තියෙනවා. අපි මේ කතාව මෙතනින් නවත්තලා දාමු. බෑ. මං එදා ලංකාවෙන් ගිය සිතාරා ඔයා මට බලාපොරොත්තුවක් ඇති කරගන්න කිසිම ඉඩක් මට තියලා තිබෙන්නේ නැති නිසා. ඒත් මෙදා පාරම ලංකාවට ආවේ මං කොහොම හරි ඇති රජේ. තවත් අපි මේ එකම දේ කතා කරන එකේ තේරුමක් නැහැ. තේරුමක් තියෙනවා. වෙලා තියෙන ඔයාට තේරුම් ගන්න තියෙනවා. මේ අහන්න රජේ. තව කෙනෙක් වෙනුවෙන් ජීවත් වෙන එකවත් තව කෙනෙක් වෙනුවෙන් කැප වෙන එකවත් ලේසි නැහැ. දැන් ඒක ඔයාට කොහොමත්ම කරන්න බෑ. මේ ගෙවිලා ගිය පුංචි කාලයක් නෙවෙයි. හැමදේම ඔයා හිතන තරම් ලේසි නෑ. ඒ නිසා මේ කතාව මෙතනින් නවත්තමු. ඔයා එදා වගේම තාමත් හිතුවක්කාරයි. Lifebuoy shampoo ලේති කිරි ප්‍රෝටීන් සහ මල්ටිවිටමින් හිස කෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. Signal charcoal lemon දන්ත ආලේපය සුදුවන් දත් දෙපලක් ලබා දෙයි. සිරිලක සිනාසුරකේවා. ඔය මොනවද දරුවට තාත්තා කෙනෙක් කියලා තියෙන්නේ? මං කිව්වා තාත්තා රට කියලා. එයා කවදා හරි එයි කිව්වා. ඔයාට නත් දරුවට හැමදාම බොරු කියකින් ඉන්න බෑනේ. ඒ දරුවට අනිත් ළමයිට වගේ තාත්තා ඕනෙම වයස. තව ටික දවසකින් එයා ලොකු ළමයි. සමාජය ගැන ලෝකය ගැන දැනුම් තේරුම් ඇති වෙද්දී එයා උනත් හැම දෙයක්ම තේරුම් ගන්නවා. ඒ ළමයට නත් මේ ඒ අවශ්‍ය ආදරය අවශ්‍ය රැකවරණය ලැබෙන්න ඕනේ කාලේ. ඕන වෙන කාලෙදී අවශ්‍ය ආදරය රැකවරණය ලැබෙනවනේ. ඒක ගොඩක් වටිනවනේ. අපි දැන් යන්නු. සිතා. ඔබලා දැන් කොහෙද ඉන්නේ?
කඩාගෙන ඔය දුකට අහස කඩාගෙන වැටෙයි කකුල් දෙක ළඟට කඩාගෙන වැටුණත් ගණන් ගන්න නැති මෝඩ හරක් ගෑනුත් ඉන්නවනේ මේ ලෝකේ මෝඩකම නෙමෙයි ඔකට කියන්නේ ගොන් ගොන් අලි ගොන් කහක් මේ මට නම් බෑ තවත් මේව බලාගෙන මෙතන ඉන්න මටත් බෑ මේව බලන් තවත් මෙතන හිටියොත් වෙන්නේ අපි ගොන් වෙන එක හරි දැන් ඕගොල්ලන්ට මොනවද බලාගෙන ඉන්න බැරි दुख हितने मुखाते मुखाते दुख क्यों ना बलन ना ओनी ना मैं ओनी मार क्यों उन बलाते ना यानी दसुन वागे लसन हैंसम कोल्ले बट्टा मामा अने मैं जाने वाला याने मितनी दसुन मट कुछ आदर मम हम दसुन मल्ला इनको यागे आदर मगे हदवेट आदर मट वचन विस्तरकान विश्व बीज वरीन आरक्षावाक समट सुम सत्कार नव प्यास नेचुरल्स හැමදාම කරේ දසුන්ගේ හොරාල්නවා කියලා මොකක් හරි බොරුවක් ගොතාගෙන මල් ළඟට එන එකනේ එක දවසක් හරි පුළුවන් වුණාද දසුන්ගේ වැරද්දක් ඔප්පු කරන්න අද දසුන් මාව ඇරලවන්න එනකොට කොච්චර දුකෙන්ද ආවේ එයාගේ එකම අක්කා अक् दाल मैया मेचर दुखना मंग दाल कुछ दुखने हर की ओया विश्वास ना ओय महल को फोन के गंद बला वीडियो कॉल का आंसर कर दिखे बला එයා මේ විලාදි ප්‍රශ්නෙක ඉන්නේ. එයාගේ දුක තේරුම් ගන්න බැරි තරම් මෝඩ කෙල්ලෙක් නෙවෙයි මං. උඹලා වගේ. ह
अने मगे दसून दैन मैं कोई दिन नहीं बैठी हो तुक पा वया ठीक मन तो मैं अक् वह हम बवे ඔයා මට කිව්වනේ අක්ක හම්බුන ගම මට කෝල් එකක් දෙනවා කියලා මම බලාගෙන ඉන්නවා මම දන්නවා ඔයා මට කොච්චර ආදරෙයිද කියලා දුක්කන්නේ පාදසන් ඔයාට අක්ක විමන්තම හම්බ වෙයි मंटो अलग लोकटे नो सितारा खो मारे मंगे दे करना